බැංකුවකට ගිහිල්ලා ලෝන් එකක් ගන්නවා ලෝන් එකක් ගන්න ඕන මට ගේ හදා ගන්න ලෝන් එකක් ගන්න ඕන මට වාහනයක් ගන්න ලෝන් එකක් ගන්න ඕන ඔහොම කියලා ලෝන් ගන්නවා කිව්වට බැංකුවට ගිහිල්ලා ඉංග්‍රීසියෙන් කතා කරලා ලෝන් එකක් අරගෙන නෑනේ එහෙනම් අද ඉඳලා බලන්නකෝ එහෙම ගන්න පුළුවන්ද කියලා I am here to see මම මෙහි ආවේ බලන්න about getting a ගන්න එක ගැන බලන්න 500,000 rupees loan ලක්ෂ 5ක ණය මුදලක් ගන්න එක ගන්න බලන්න තමයි මම මෙහි ආවේ. දැන් මම ආවේ ලක්ෂ 5ක ණය මුදලක් ගන්න මොකටද? මට අලුත් කාර් එකක් ගන්න ඕන. I want to buy a car. මට කාර් එකක් මිලට ගන්න ඕන. ඒකට තමයි ණය මුදල ගන්නෙ. Was always my dream. මගේ හීනයක් වුණේ නිතරම to drive my own car. මගේම කියලා කාර් එකක් පදින්න and I need money for that. මට ඒකට සල්ලි ඕන. මගේම කියලා වාහනයක් පදින්න ගන්න සල්ලි ඕනනේ. ඒකට මට සල්ලි ඕන. ලෝන් එකක් ගන්න ඕන කෙනෙක් බැංකුවට ඇවිල්ලා බැංකුවේ නිලධාරියෙක් එක තමයි මේ කතා කරන්නේ. ඉතින් මට කාර් ලෝන් එකක් ඕන. මට කාර් එකක් ගන්න ලෝන් එකක් ඕන. I need car loan. I need car loan. ඉතින් දැන් මෙයාට කාර් ලෝන් එකක් ගන්න ඕන. කාර් ලෝන් එකක් ගන්න ඕන නිසා මෙයා කියනවා does this bank මේ බැංකුව provide car loans සපයනවද? සිය ගනුදෙනු කරුවන්ට කාර් ලෝන් සපයනවද? does this bank provide car loans its customers? its customers කියන්නේ සිය ගනුදෙනු කරුවන්ට. ඉතින් බැංකු නිලධාරියා කියනවා yes sir absolutely අනිවාර්යෙන්ම we will be pleased to provide you with a car loan. අපි ගොඩාම සතුටින් කැමැත්තෙන් සපයනවා කාර් ලෝන් එකක්. කාර් ලෝන් එකක් දෙනවද කියලා ඒකට පස්සේ දෙනවා කියලා කිව්වා. සතුටින් මේ දෙන්න කැමතියි කියලා කිව්වා. ඊට පස්සේ කියනවා එන්න මගෙත් එක්ක යන්න. ඒක එලීට වෙලා ඉඳගෙන කතා කරන්න බෑ. ඇතුළට ගිහිල්ලා අත්‍යවශ්‍ය ෆෝම් පුරවන්න ඕන ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒකට අනගාගෙන යනවා බැංකු නිලධාරියා මෙයාව එන්න මගෙත් එක්ක යන්න කියලා. come with me. යන්න කියලා කියනවනේ. ඊට පස්සේ කියනවා මේ ණය ගන්න යන කෙනා sure but I have some questions. ඒත් මට ප්‍රශ්න කිහිපයක් තියෙනවා. related to the loan එක සම්බන්ධව. Can you please help me? ඔයාලට මට උදව් කරන්න පුළුවන්ද? Of course. අනිවාර්යෙන්ම I will be happy to answer your questions. මම ගොඩක් සතුටුයි ඔයාගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. Just tell me. මට කියන්න. Just tell me. I need to know. මට දැනගන්න ඕන what are the requirements? කියන්නේ මොනවද අවශ්‍යතා? මොනවද අවශ්‍ය වෙන්නේ? requirements කියන්නේ අවශ්‍යතාවන්. To ask for a car loan. car loan එකක් ගන්න. car loan එකක් ඉල්ලන්න. I need to know what are the requirements to ask for a car loan. මොනවද අවශ්‍ය වෙන්නේ car loan එකක් ඉල්ලන්න. මොනවද අවශ්‍යතා කියලා හෙව්වා. ඊට පස්සේ යා කියනවා ඒක මට ගොඩාක් වැදගත්. That is important for me. That is important for me. Well, හොඳයි to start a car loan. car loan එක ගන්න is provided. සපයන්නේ only to those who are of minimum of 21 years of age. අඩුම තරමින් අවුරුදු 21ක්වත් සැපිරෙන්න ඕන. එයා කාර් ලෝන් එකක් ගන්න සුසුකමක් ලබනවා නම්. ඒක තමයි මෙතනින් කියන්නේ මේ බැංකුවේ නිලධාරියා. ඔය අඩුම තරමේ අවුරුදු 21 සම්පූර්ණ වෙච්ච අය ඉන්නව නේද කියන එක තමයි මේ අහන්නේ. Those who are of a minimum of 21 years of age. අවුරුදු 21 සම්පූර්ණ වෙච්ච අය ඉන්නව නේද? අන්න ඒගොල්ලන්ට විතරයි අයදුම් කරන්න සුසුකමක් තියෙන්නේ. මේ කාර් ලෝන් එකට කියන එක තමයි මේ වාක්‍යයෙන් මේ විදිහට කියන්නේ. then their net annual salary එහෙනම් ඒගොල්ලන්ගේ වාර්ෂික සුද්ධ වැටුප should not be below කියලා කියන්නේ අඩු වෙන්න බෑ අඩු නොවිය යුතුයි that of 800,000 rupees. වාර්ෂික ආදායම අඩුම තරමේ ලක්ෂ 8ක්වත් තියෙන්න ඕන කාර් ලෝන් එකට ඇප්ලයි කරන්න. වාර්ෂික ආදායම කියන්නේ අවුරුද්දකට ලැබෙන වැටුප. And of course, ඇත්තෙන්ම they must have good credit card history. good credit card history කියන්නේ හොඳ credit card එකේ හොඳ ඉතිහාසයක් තියෙන්න ඕනි කියලා කියන්නේ ඔයා හොඳට ගනුදෙනු කරලා තියෙන්න ඕනි කියන එක තමයි කියන්නේ බැංකුවත් එක්ක. හොඳට ගනුදෙනු කරලා තියෙන්න ඕනේ. එකක් ඔයාගේ වැටුපේ බැංකුවට යන්න ඕන. ඒ වගේ දේවල් හොඳට නිතරම ගනුදෙනු කරලා තියෙන්න ඕන ඒ ලෝන් එකක් ගන්න. බැංකුවලින් සාමාන්‍යයෙන් අහන දෙයක් ඒක සාමාන්‍ය දෙයක් නෙවෙයි හිතන්න දෙයක් නැහැ. or fill out some documents. document වාර්තා කීපයක් පුරවන්න තියෙනවා. ලේඛන කීපයක් පුරවන්න තියෙනවා. evaluate your case. ඔයාගේ එගීම ඔයාගේ ඉල්ලුම් කරණය පිළිබඳව සලකලා බලන්න ඕන.
මේවා ටික පුරවන්න තියෙනවා. ලිපි ගොනු ටික පුරවන්න තියෙනවා. ඒක කමක් නැද්ද සර් කියලා අහනවා.